අයිබෝවන් ඉතින් අද අපි ප්‍රෝග්‍රෑම් එකත් එක්ක එකතු වෙලා ඉන්නේ මොකද්ද නම? නිමාෂා පූජනී. නිමාෂා පූජනී. අද වෙනස් වුණා. කෙනා වෙනස් වුණා. මෙයා තමයි පටන් ගත්තේ. අද මෙයා කරන්නේ මාව හඳුන්වලා දෙන්නේ. යා. දැන් මම හඳුන්වලා දුන්නා. මම දැන් මෙයාව හඳුන්වලා දෙන්නම්. දැන් මේ ඉන්නේ ඔය කියන්නේ. කවුද කියලා? දිනුක ජයසිංහ. ඒ ඉතින් හැමෝම දන්නවා කියන්න ඕනේ නැහැ. කෙල්ලන්ගේ සිහින කුමර කිව්වොත් හරියන්නේ. එහෙම නෑ නේ මේ බොරු කියද්ද බෑ. ඉතින් කොහොමද? ඉන්නවා මේ ටිකේ ඉතින් සතුටින් ඉන්නවා අලුත් සින්දුවත් සතුටින් තමයි ඉන්න ඕනේ. අනිවාර්යයෙන්. අලුත් සින්දුවක් දැම්මා. ඉතින් ඒකේ ප්‍රතිචාරත් එක්ක ප්‍රතිචාර ලැබමින් සතුටින් ඉන්නවා ඉතින්. එහෙනම් කියන්න බෑ අයියගෙන විස්තරයක් අපිට. මුලින්ම හඳුන්වලා දෙමු සමාජයට කොහොමද? මෙයා හඳුන්වලා දෙන්නේ. පවුලෙන් ගමුනේ. පවුලෙන් ගමු. අපේ ගෙදර ඉන්නේ අම්මයි තාත්තයි මමයි අයියලා තුන් දෙනයි. එතකොට මම ඉන්නේ වත්තල එඩේර මුල්ල. ඔබ තමයි. ඉස්කෝලේ ගියේ ඕලර්ස් වෙනකන් එඩේරමුල්ල සාංශ ක්‍රිස්තියානි විද්‍යාලයට. ඊට පස්සේ ඒ ලෙවල් වලට ගියා කරුණාරත්න බුද්දිස් කොලෙජ් එකට. හරි. එතකොට දැන් ගොඩක් අය දන්න ආදරය කරන සිංගර් කෙනෙක්. එතකොට මේ තැන්ට වෙනකන් ආව ඒ ගමන ගැන චුට්ටක් කියමු අපි. ආරම්භයත් එක්කම. ආරම්භය කියන්නේ මුලින්ම කියන්න මම දන්නේ කියන්නේ මට සිං කරන්න පුළුවන් කියලාවත් මම දන්නේ. ඉතින් ඔය ඉස්කෝලේ කාලේ කොල්ලොත් එක්ක සෙට් වුණාම අපි සින්දු කියනවානේ. එතකොට ඉතින් මේ යාළුවෝ එහෙම කමෙන්ට් දෙනවා. උඹ ලස්සනයි සිං කරනවා. එතකොට මගේ ඔළුවට ගෑව පොඩි සීන් එකක් තියෙනවා මේක කියලා. ඊට පස්සේ ඔහොම ඉන්නකොට ඇසෙම්බලි වලටත් ඒගොල්ලෝ යෝජනා කරලා ඇසෙම්බලි වල සිං කරා. එතකොට ඒ වගේ හම්බ වෙනවනේ අපිට ප්‍රතිචාර. එතකොට ඒකට මට ආසයි තුනා. ඊට පස්සේ මේ රියල්ටි වැඩසටහනක් තිබුණා. මේ ප්‍රසිද්ධ නාලිකාවක. එතකොට ඒකට මම ඇප්ලයි කරලා තිබුණා. ඒකට ගියා මම. ඉතින් ඒ කියන්නේ එතකොට මම මේ සංගීතය ගැන ඉගෙනගෙනවත් මුකුත් නැහැ. නිකන් ආසාවට තමයි ගියේ. කොහොම හරි ගිහිල්ලා ඒක අන්තිම 16 වෙනකන් ආවා. 16 වෙනකන් ආව. ඒ ප්‍රෝග්‍රෑම් එකේ ලොකු ආදරයක් ලැබුණා. ඊට පස්සේ කරා මගේ පළවෙනි සින්දුව නිම්නාදරී. ඒ ප්‍රෝග්‍රෑම් එකෙන් අයින් වෙනවත් එක්කම තමයි මම සින්දුව කරේ. ඊට පස්සේ ඒක 1 මිලියන් විතර ගිහිල්ලා තියෙනවා. ට්‍රෙන්ඩින් 1 ආවා ඒ දවස්වල. දැන් අවුරුදු 5කට විතර කලින්. ඊට පස්සේ ලොකු කාලයක් ගියා කැතරිනා කරන්න. දෙවනි සින්දුව දැන් ඒක 8.2 මිලියන් බලලා තියෙනවා මේ එනකොට. ඒකේ මියුසික් කරපු කට්ටියවත් මතක් කරන්නම් ඕම. ප්‍රගීත් පෙරේරා තමයි මියුසික් කරේ. ප්‍රගීත් අයියා. ඊට පස්සේ හර්ෂණ අයියා තමයි මියුසික් කරේ. වීඩියෝ එක සංදේශ අයියා. ඊට පස්සේ තමයි දැන් මේ රිලීස් කරලා තියෙන සින්දුවට ආවේ. හොඳටම හිනා. හොඳටම හිනා. මෙයාටත් හිනා. හරි මම මෙහෙම අහන්නම්. ආදරය ගැන මොකද කියන්නේ? ඔන්න බලන්න අහපු ප්‍රශ්නේ ඉඳලා. මම පොඩි වැඩි දෙයක් අහන්න. ඔයා පොඩි වැඩි දෙයක් අහන්න. හරි වයස කියන්න. ඔයාට වයස කීයද? මට 20යි. 20යිද? චූටි කෙල්ලෙන්නේ. හරි ලොකෝයේගේ වයස කියන්නකෝ. ඊයකෝ වෙනවද? මට නම් 32ක් තුන. ඔච්චර වයස පාටක් පේනවද? නෑ නෑ අඩුම 26ක් වගේ. නෑ එච්චර නාකි නැහැ. එහෙනම් මට පොඩි නුඹේ නාකි නැහැලු. හරි කියන්නකෝ බලන්න නිකන් ගෙස් කරන්න බෑ. 26ක් මට කියන්න පුළුවන්. 26? නෑ 20 අපි වයස නොකියෙමු. නෑ නෑ වයස කියන්න කොහොමද වැඩ මෙයාගේ? 24යි. 24යි. එහෙනම් පොඩි කොල්ලෙක් නේ තාම. මට තියෙනවා. කවන්න හරි. ආදරය ගැන කියන්න පොයින්ට් එකට. ආදරේ ගැන මෙහෙමයි ආදරේ ගැන කියන්න තරම් මම ලොකු මිනිහෙක් නෙමෙයි නේ. මම ලොකු ළමෙකුත් නෙමෙයි අහන්න තරම්. මට තියෙන එක්ස්පීරියන්ස් අර පිටිපස්සෙක් කෙනා අහන්න කියලා තියෙන්නේ මට ඒක. මොනවාද? ආදරය ගැන අහන්න කියලා තියෙන්නේ ඔය නෑ. අහන්න කිව්ව? එනෑ අහන්න කියලා තියෙන්නේ. ඔය ආදරය ගැන කියන්නකෝ. ආදරේ මෙහෙම මට තියෙන අත්දැකීම් එක්ක එක්ස්පීරියන්ස් එක්ක මම කියන්නම්. ආදරේ කියන්නේ විඳින්න ඕනි දෙයක්. විඳවන්න නැතුව. එතකොට ඒ ආදරේ කියන එක ඇතුලේ තියෙන්න ඕනි අන්ඩර්ස්ටෑන්ඩින් එක. එතකොට කෙයා එක. ඒ හැමදේම තියෙන්න ඕනි. මෙයා hina වෙනවා මෙයා දන්නවා ඔයාට තියෙනවද එක්ස්පීරියන්ස්? නෑ නෑ. එහෙම මොකුත් නෑ මට ඉතින් hina ගියේ නැහැ. ඒ කියන්නේ ආදරේ හරි පරිස්සමට යූස් කරන්න ඕනි කියලා මම හිතනවා. ඒ කියන්නේ තියෙන එක්ස්පීරියන්ස් හිතක් එක්ක ගන්න ගනුදෙනුවක්. ගනුදෙනුවන්නේ ඒක කියන්නේ මේ සෙල්ලම් කරන්න හොඳ නෑ ඇත්තටම.
කාගේවත් එහෙම මේ කොල්ලෙන් නම් කෙල්ලෙක්ගේ හිතක් එක්ක කෙල්ලෙක් නම් කොල්ලෙක්ගේ හිතක් එක්ක සෙල්ලම් කරන්න හොඳ නැහැ. මොකද හිත කියන දේවල් ඉක්මනට රිදෙනවානේ. ඒක නිසා ඒක හරි පිරිසිදුව අවංකව කරනවා නම් හොඳයි. ඒක තමයි මම දකින විදිහට තියෙන්නේ. බලමු ඉතින් තව අවුරුදු 5-10ක් යනකොට ඔය තියෙන අදහස් තව වෙනස් වෙන්නත් පුළුවන්. මේ මගේ වයසේ හැටියට තමයි කිව්වේ. ඒ කියන්නේ ආදරේ කරනවද? ආදරේ කරලා තියෙනවා. හරි. දැන් අපි මියුසික් පැත්තෙන් ඒ ගැන කතා කරොත් එහෙනම් දැන් කොයි වගේ තැනකද ඉන්නේ? මියුසික් ගැන මොනවද කියන්න තියෙන්නේ? දැන් ඉන්න තැන ගැන. මම ඉන්න තැනද? මම ඉන්න තැන කියන්නේ මම දැන් ආවේ මුකුත් ඉගෙන ගන්න නැතුව දන්නේ නැතුව ඒ කියන්නේ දන්නේ නැතුව මම අර කිව්වා රියැලිටි ප්‍රෝග්‍රෑම් එකකට ගියා. ඒකේ අන්තිම 16 වෙනකන් ආවා. එතකොට දැන් මේ වෙනකොට සංගීතය ගැන හදාරලා තියෙන දේවල් හැම දෙයක්ම ඒ කියන්නේ මේ සංගීතය කියන්නේ ඉගෙනගෙන ඉවර කරන්න බැරි දෙයක්. මේක මැරෙනකම්ම අපිට ඉගෙන ගන්න තියෙනවා මේ සංගීතය කියන දේ ඇතුලේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ මුල ආපු ගමනත් එක්ක මේ වෙනකොට මම ලොකු ගමනක් ඇවිල්ලා තියෙනවා. ගොඩක් එක්ස්පීරියන්ස් තියෙනවා ස්ටේජ් වල සිං කරලා එතකොට ඒ ෆීල්ඩ් එකේ ඉන්න ප්‍රවීණයෝ එක්ක ගනුදෙනු කරලා ඒ හැම දෙයක් එක්කම මම හිතනවා මම ඒ කියන්නේ මම මේ ෆීල්ඩ් එකේ රැඳෙන්න යොදවපු ඒ උනන්දුව ඒ මහන්සිය අද ඒකට වටිනාකමක් දීලා තියෙනවා කියලා හිතනවා මමම මට. ප්‍රේක්ෂකයන්ගෙන් ලැබෙන ආදරේ කොහොමද? මේ ගොඩක් ලැබෙනවා. ඒ කියන්නේ මුලත් තිබුණා. ඒ කියන්නේ මුල තිබුණේ පොඩ්ඩයිනේ. ඒ කියන්නේ මාව එහෙම ලොකුවට දන්නේ නැහැ. දැනුත් එහෙම ලොකු ප්‍රමාණයක් දන්නේ නැහැ. යම් ප්‍රමාණයක් දන්නවා. එතකොට දැන් අපි හිතමුකෝ මම ඇදුමක් ගන්න ගියත් පාර තොටේ ගියත් සපත්තුවක් මොන මොන හරි ගන්න ගියත් හිතන්නකෝ මගේ සින්දුවක් මටම ඇහෙනකොට. ඔව්. ඒක මට මාරු විදිහට ෆීල් වෙනවා ඒක. එතකොට මේ යන දැන්වල කට්ටිය ෆොටෝස් දානවා කතා කරනවා අහවලා නේද මේවයි කියලා. එතකොට ඒ ආදරේ මාර ෆීල් එකක් තියෙන මට. හරි. එතකොට ඉස්සරහට මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ? ඉස්සරහට ගොඩක් දේවල් තියෙනවා. ඒවා සර්ප්‍රයිස් කමන්නේ මං කියන්නම්. ෆීමේල් ආටිස්ට් කෙනෙක් එක්ක ඩුවට් එකක් කරන්න බලාපොරොත්තුවක් තියෙනවා. දැන් ඒ කියන්නේ මේ කරේ ඔක්කොම චිල් වයිබ් එකේ යන සින්දු ටිකන්නේ. එතකොට මම ආස වයිබ් එක ක්ලාසිකල් කාම් ෆීලිං පැත්ත තමයි මම ආස ඇත්තටම. නමුත් අර මට උමනාවක් තිබ්බා මුලින්ම ප්‍රේක්ෂකයෝ අතරට එන්න. ඒක නිසා මම අර වයිබ් එක තෝරගත්තේ. ඉතින් ඉස්සරහට මම අර ආස විදිහේ මම මුලින්ම කරා සින්දුවක් නිම්නාදරී කියලා මම කලින් කිව්වා. ඒ ටයිප් එකේ ළඟින් යන සින්දු ටිකක් මම ප්ලෑන් කරලා දෙනවා දැන්. ඒ ටික ඉස්සරහට බලා ගන්න පුළුවන්. ඩුවට් එකකුත් බලන්න පුළුවන්. තව රැප් ආටිස්ට් කෙනෙක් එක්කත් සෝං එකක් තියෙනවා. ඒක හිමීට දෙන්න සර්ප්‍රයිස්. සර්ප්‍රයිස් එක ගැන ඉස්සරහට හැබැයි එහෙනම් අපි අපේ පුරුදු පරිදි දැන් ගායකයෙක් හම්බ කියනවා සින්දුව කියලා පෙන්වන්න කියලා. කියමු දාසම සින්දුවේ කැලලක්. අයියාගේ සින්දුවේ. හොඳටම හිනායි කියන. යාවි වෙත දෙනුවන් හැඩරුවන් පිරිකලාවතේ දෙවි මට හැඟුමන් ඉඟිමවන් ඇති නුරාවතේ දාන රැඟුම බලන් හිටියමන් ඇති මුලාවතේ ආලෙමුදුව බලන් පලඳවන් නම් ඔය අතේ දෙවියාලෙම සුව මගේ හැඩට පිපුණු මල දෙයෝ සැනසිලෙම ඔයාව මවල මට කෙලෙ හොඳටම හිනා ඔය මුහුණට ගැලපුණා නෑගිය කතාවකට වචන දෙකට මුලා කෙලෙ සඳ බොඳ වෙලා යන රෑක වැදුණු වෙලා තුරුලට වෙලා ඔබ හිටිය පෙනුන හීනේ පාවුණා. හරි. ඉතින් මේ සින්දුව කොහොමද මේක හැදුනේ? පොඩ්ඩක් මේ විස්තරය ගැන කියමු. මොකද දැන් ගොඩාක්ම කට්ටිය අහන්නේ ගොඩක් ආදරය කරන සින්දුවක් මේක මේ දවස්වල වයිරල් යනවා. කියමුද පොඩ්ඩක් මේක විස්තර? මේක හැදුනේ මේක හැදෙන්න ගියා අවුරුදු 1.5ක් විතර කැතරිනාගෙන් පස්සේ. ඒ කියන්නේ මම කල්ගත්ත වැඩි ඇත්තනවා මේකට. මම සින්දුවක් කරන්න ඕනි කියලා හිත හිටියා. කොහොම හරි හිත හිටපු කාලේ අවුරුදු 1.5ක් වුණා දන්නේම නැතුව. හරිද?
ඊට පස්සේ කලින් සිින්දුව කරපු හර්ෂණ අයියි ප්‍රගිත් අයම තමයි මේ සිින්දුවත් කරේ. ඉතිං පොඩි කාලයගේ මට ඉක්මට වැඩේ කරලා දුන්න ගයිඩ්ඩැම්මට එව්ව ප්‍රගිත් අය හර්ෂණය වචනලියල. ඉතිං එව්ව දවසම මං ඇව්වා මට සෙට්ුණා වචන්ටික. ඉට පස්සේ අපි ඕඩියෝ කරන්න දවසත්දාගෙන ට්‍රැක් එක ගැහවා ට්‍රැක් එක 100%ක් ලස්සන්ට ප්‍රගිත් අය හර්ෂණය වැඩේ කරලා දුන්නමට. ඊට පස්සේ වීඩියෝ එක කවුද කරන්න කියලා කල්පනා කරනකොට හර්ෂණ අයලා යෝජනා කර ඉරුෂ්ක බෝඩ් බෝගොඩ ගින් අපි වැඩේ කරමු කියලා ඉරුෂ්කයගේ. ඉති යාට කතා කරලා ස්ක්‍රිප්ටක් අපි කට්ටිය මේක විශේෂෙන් කියන්න ඕනගේ මේ හොඳටම හිනා සින්දුව හොඳ ටීම්වර්කයක් විදිහට හර්ෂණ අය ප්‍රගීත් අයියා එතකොට ලොකු ටීම්මැක් හිටිය නම් වශයෙන් කියන්නකොත් ගොඩක් ඉන්නවා. ඉති ඒ හැමෝම මේක අපේ වැඩක් කියලා හිතලා ඒක සාර්ථක කරගන්න මට සපෝට් එක දුන්නා. ඒගැන කලින් සින්දු ගිය වෙන විදිහකට මේක අපි කට්ටිය එකතු වෙලා ඒගැන සින්දුව හැදෙන වෙලා වුණත් හැමෝම කතා බහ කරලා මේ විදිහට යමු මේ විදිහට කරු මෙහෙම මේමයි කියලා වැඩේ ප්ලෑන් කරගත්තා. මේක වීඩියෝ එක කොහොමද ස්ක්‍රිප්ට් එක යන්න කියලා අපි කල්පනා කරනකොට අපි හැමෝගෙම අදහස් මේක තියෙනවා මේ සින්දුව ඇතුලේ. ඉතින් එතකොට කල්පනා කර අපි මේක ඕල් ටයිප් එකට ඇමති කියලා පරණ කාල විදිහට කියන්නේ 70 දශකයේ විදිහට වගේ ඩිස්කෝ ටයිප් එකක් වගේ තියෙනවා. මේ සින්දුව ඇතුළේ නිකන් රහවල් 3-4ක් තියෙනවා. අපි නවින් මල්ලි දන්නවා සින්දුව අහනකොට තේරෙන ඇති. එයා ඉන්නේ කැමරාවෙන් පිටිපස්සේ. එයාව පෙන්නන්නම් අපි අන්තිමට. ඔව්. මේකේ පොඩි මොනවාද බජව් සීන් එකකුත් තියෙනවා. එතකොට ඩිස්කෝ ටයිප් එකකුත් තියෙනවා. එතකොට මොනාද කපිරිං්ඥ වගේ එකකුත් තියෙනවා. ඒ හැම දෙයක්ම වගේ ඇතුල් වෙලාදී ලොම සින්දුවට. ඉතින් අපි හිතුව මේ කෝල් ටයිප් එකට යමු කියලා. ඊට පස්සේ පරණ ඇදුම් මනම් ඕටික හදලා කරලා මේ වකරගත්ත. ඊට පස්සේ ප්‍රගීතය යෝජනාවක් කරා මේක අපි මේ පරණ ඕල් ටයිප් එකටම පොඩි පික්නික්කයක් ගිහිල්ල වගේ ගර්ස්ල ටික ඒ පික්නික් එක ඇතුළි මම ඒ රෙස්ටරන්ට් එක මම සිංකර ඉන්නවා. එතකොට ගර්ස්ල ටිකක් යනවා. ඒ ගර්ස් ලා සෙට් එක එක කෙල්ලෙට මට හිත යනවා. ඔය විදිහට ස්ක්‍රිප්ට් එක හැදුනා. ඒ විදිහට වැඩේ ලස්සන්ට කොහොමරි ඉවර වුණා. තව දෙයක් කියන්න ඕනි විශේෂයෙන් ශෙරංගි නංගි ගැන අපේ වීඩියෝ එකේ ඇක්ට් කරේ මේන් ඇක්ටර්. ඉතින් එයා ගැන කියන්න ඕනි මේ දැන් සාමාන්‍ය අපි සින්දුවක් හදනකොට ප්‍රොජෙක්ට් එකේ අපි ගෲප් එකක් හදනවනේ WhatsApp එකේ. ඒක සාමාන්‍ය අපේ අදහස් හැම දෙයක්ම ඕකේ කතා වෙනවා. එතකොට සමහරක් වෙලාවට මටත් වඩා උනන්දුයි ශෙරංගි නංගි වෙන්න බෑ මම හිතන්නේ ශෙරංගි කියලා කියමුකෝ. ශෙරංගියා අහනවා මේවා හොඳයිද මේ කස්ටියුම් හොඳයිද අපේ වැඩේට මෙහෙම සෙට් වෙයිද මෙහෙම හරියන්නේ නැති වෙයි නේද. මාර ඩිස්කෂන් එකක් ගියේ ප්‍රගීතය හර්ෂණය තව ගොඩ දෙනෙක් හිටියා ගෲප් එකේ. හැමෝම ලොකු සපෝට් එකක් ඇතුව මේ වැඩේ සාර්ථක කරගත්තා අපි. කොහොම හරි මම මේ හැම ශෙරංගි ගැන කතා කරන එකෙන් මම අදහස් කරන්න ගියේ වැඩක් කරන්න ලේසි ගෑනු ළමෙක් කියලා. දැන් සාමාන්‍යයෙන් ඉන්නවනේ ගොඩක් ඔය මේ කියන්න ඕනේ නැහැ තේරෙනවනේ වැඩක් කරන්න ගියාම අමාරුයි ඉතින්. එහෙම එකක් තියෙනවා. ඉතින් කොහොම හරි වැඩේ ලස්සනට කරා රිලීස් කරා. දැන් TikTok වීඩියෝස් හැදලා තියෙනවා 15000ක් විතර. එතකොට YouTube එකෙත් views ගිහිල්ලා තියෙනවා. YouTube එකට ඇවිල්ලා බලන්න කියලා ආරාධනා කරනවා. බලපු නැති යාළුවන්ට ආරාධනා කරනවා. වත් කියන්න ලස්සනට කියන්න එන්න කියලා බලන්න කියලා සින්දු. ඉතින් හොඳට විනා කියන්නේ මට හිනා යනවා. මේ සින්දුව බලන්න හොඳටම හිනා සින්දුව. ගොඩාක් අයගේ මහන්සිය ප්‍රතිඵලයක් විදිහටම ලස්සනට එළියට එන්නේ. ඒගොල්ලෝ හැමෝම සතුටින්. දැන් වැඩේ ලස්සනට ගිහිල්ලා ප්‍රේක්ෂකයෝ අරගෙන තියෙනවා. හැමෝම සතුටින්ද? හැමෝම සතුටින් හොඳට විනා බලන්න. සතුටින්. ආරාධනා කරනවා ආදරෙන් හැමෝටම. Thank you. දැන් අයියා මේ වෙනකොට ෂෝස් වලට යන ගොඩක් ඒවට සහභාගී වෙලා තියෙන අපි දැක්කා TikTok වලින් එහෙම. එතකොට ඒ වගේ ලැබෙන අත්දැකීම කොහොමද අයියට? ස්ටේජ් ෂෝ වලට කියන්නේ කලින් මුල් කාලේ මට තිබුණේ නෑ ස්ටේජ් ෂෝ. සින්දුව කරාට සින්දුව හිට් වුණාට නමුත් මොන සින්දුවෙන් වගේ සාමාන්‍යයෙන් ස්ටේජ් ෂෝ වලට එන්නේ? කැතරිනායකෙන් තමයි පීක් වෙන්න ගත්තේ. ඒක මම හිතනවා ඒ කියන්නේ මම බලාපොරොත්තු වුණේ ඒකේ views ලක්ෂ 2ක් වගේ තමයි හරිද? එතකොට ඒ බලාපොරොත්තු වුණ views ප්‍රමාණයෙන් ඉක්මවලා ගිහිල්ලා දැන් 8 මිලියන් තියෙනවානේ. එතකොට දැන් 8 මිලියන් ගිහිල්ලා තියෙනවා. ගොඩ සංවිධායකවරු එතකොට දන්න අඳුරන කට්ටිය ගොඩක් කට්ටිය ඉන්වයිට් කරනවා ෂෝ වලට.
එතකොට ගොඩක් ආසාවෙන් තමයි ෂෝවල්ට යන්නේ හරි ආසාාවෙන් මොකද මම ආසයි මගේ ඉස්සරහැන්න ප්‍රේක්ෂකයොම සතුටු කරවන්න ඒගොල්ලෝ හිනා වෙලා ඩාන්ස් කරලා ඒවා මම දකිනකොට මම සිින්දුවක් කියලා ඒගොල්ලො සතුටෙනවා කියන්න මට ඊට වඩා දෙයන්න මම බලාපොරොත්තු වෙන්නේ ඒක තමයි ස්ටේජ්යකට ගිහිල්ල සහ ඒ කතාව යනතුරුදුරේ ම මතක් කරන්න ඕනි සංගීත කණ්ඩායම් ගැන සංගීත කණ්ඩායම් වල ඉන්න ශිල්පීන් ගොඩක් මහන්සි වෙන අපේ සිින්දු බලන්ඩ රෑනිදි මරාගෙන ස්ථාමාන්‍ය අපි දැන් ඇත්තටම කරන්නේ සිින්දුව බෑන්් එක බලනවා නමුත් අපි ගිහිල්ල සිංකරා ආව ගානක් කරගෙන නමුත් සංගීත කණ්ඩෑම්බල ඉන්න ශිල්පීන් ගැන අනිවාරෙන් ඒගොලොන්ට ලොකු වටිනාගමත් තියෙන්න්න ඕනි කියලා මම විශ්වාස කරන මොකද ඒගොල්ලෝ ලොකු ටයිමක් ගන්න ඕනේ අපි දැවයි විනාඩි 3ක්න සිින්දුවත් තියෙනන ඔය විනාඩි 3 සිින්දුව ඒගොල්ලො ප්‍රක්ටිස් කරන්න ඕන ලොකු වෙලා ඒවට කෝට්ස් දාන්න ඕනි නවින් මල්ලි දන්න විස්තර කෝට්ස් දාන්න රෑනිදි මරාගෙනට ඇරෙන්ස්මට දාන්න ඕනි හැම දෙයම තින එතකොට ම ගියපු කතාවම පිට ගියේ නමුත් ඒක කියන්න ඕනි මතක් වුණ වෙලාේ සංගීත කණ්ඩෑම්වල ඉන්න ශිල්පීන්ට ලොකු වටනාකමක් ලැබෙන් ඕනි කියල ම විශ්වාස කරනවා ඉතිං අතන්ටෙමුවාය ඉතිං අරවිදිහට ආදරේ ලැබෙනකොට ස්ටේජ් වල මට හරි සතුටු ඉතින් ඒක මාර ෆිල් මට ඒගැන්න මට ඒක අලුත් අත්දැකිවන්නේ සහ මේ මුලින් මට බය තිබුණා දැන් මට ලක්ෂයක් ඉස්සරෑද ලක්ෂ දෙකක් ඉස්සරෑද සිින්දු කියන්න තියෙනවන ඒකුළොමු සතුටු කරන්න තියෙනවන ඒක තමයි මම ආස සහ මම සතුටු හරි එතකොට දැන් ඉස්සර තිබ්බට වඩා මියසික් ඉන්ඩ්‍රස්ටික වෙනස්සලා තියෙන වර්තමානය ගැන මොකද කියන්න තියන්නේ තියෙන තත්ත් එක්ක ඉන්ඩස්ට්‍රේක ඒගැන්නේ දැන් වෙනකොට ලොකු වෙනසත් තියෙනවා ඒ ටෙක්නෝලජි පැත්තෙන්ද හැම පැත්තකින්ම ලොකු වෙනසත් තියෙනවා දැන් ඇත්තරම ගත්තොත් ඉස්සර රෙකෝඩ්ඩයක් කරනකොට වනත් මේ ලොකු හෙසත් දරන්න ඕනි ස්ටඩියෝවල්ට ගියා වුනත් දැන් ලොකු පහසුකම් ගොඩාත් තියෙනවා ස්ටඩියෝකට ගියාපුුවන් වනත් සහ ඉන්ඩස්ට්‍රේ ගැන කතා කරාම ගොඩක් ද අපි අලුතෙන් උඩට එන කට්ටියන ආටිස්ලන එතකොට ඒ උඩට එනකොට පොඩ්ඩක් අමාරුයි අපිට මොකද එහෙමෙන් හැල හැප්පියම් කඩා වැටීම් කකුලෙන් අදින කේස් අඩ බලන් හෙන සෙට් ඇතිනයි ගැන්නේ මේක මට ඉතරක් වෙන කාරණාවන්න මේක පොදු කාරණාව කළුතෙන් එලියට එන ඒගැන්න මේවා ඇත්තරම හීනනේ ඒගැන්න ගොඩක් කල් ආසාාවෙන් බලාගෙනදල මහන්සි වෙලා ඒ හීන වෙනුවෙන් යන ගමනෙද එහෙම කකුලෙන් අදිනාගේ වෙනකොට ඒ අර යන ගමනට බාධා කරනකොට ලොකු දුකක් ඇතිවෙනවා ඒ වගේ පිරිසකුත් තින්නවා ඉතින් මම කියනවා ඒ වගේ වැඩ කරන්න එපා කියලා ඒ කට්ටියටති ඒකෙන් මම මේ පොදුවේ හැමෝඩුවම කතා කරන්න උඩට එන ඉතින් අර ඒ වගේ ප්‍රශ්නත් තියනවා මේ ඉන්ඩස්ට්‍රේක ඇතුළේ හොඳ මිනිස්සු ගොඩක් ඉන්නද අපි සාමන මේ මියසික් ෆිල්ඩ ගැන හරි සුන්දරයින හරි ඒගැන මිනි මනුස්සෙක් අන්ඩවන්ඩ සතුටු කරවන්න හැම එක නො මියසික් වලින් පුළුවන් එතකොට මේක හරි සුන්දර දෙයක් විදිහට තමයි එළියට පේන්නේ සුන්දරදේ ඇතුලේ සුන්දර නැති මිනිස්සු ගොඩක් ඉන්නවා හැමෝම මේ සුළු ප්‍රමාණයක් ඉන්නවා ඉතින් ඒ සුළු ප්‍රමාණෙත් නැති වෙලා ඒ සුළු ප්‍රමාණෙත් සුන්දර මිනිස්සු ටිකක් වුණා නම් මං හිතනවා මේ ෆීල්ඩ් එක මේ ඉන්ඩස්ට්‍රි එක තව ලස්සන වෙයි කියලා අනිවාර්යෙන්ම එහෙනම් දැන් අවසාන වශයෙන් අපි ගත්තොත් අයියට මොනවද කියන්න තියෙන්නේ මේ දැන් බලන් ඉන්න ප්‍රේක්ෂකයෝ ගොඩක් අයට ආදරය කරන ගොඩක් අය බලන් ඉන්න මොනවද අවසාන වශයෙන් යාලට කියන්න තියෙන්නේ ප්‍රේක්ෂකයෝ ඒගොල්ලොන්ට මම හරි ආදරේ ඇත්තනවා මොකද ඒගොල්ලොන්ගේ ආදරෙත් එක්ක තමයි මම මේ විදිහට උඩට එන්නේ ඒගොල්ලොන්ගේ ආදරේ නැත්තම් මේ ගමන එන්න බෑ ඇත්තටම දැන් මම හිතන්නේ මම සින්දුවක් කරලා ඒක කවුරුත් අහන්න නැත්නම් ඒකට කැමති නැත්නම් මට උඩට එන්න බෑනේ දැන් ඔයාලා වුණත් මට අද ප්‍රෝග්‍රෑම් එකට ආදරේ මේ ආරාධනා කරේ ඒ වගේ දෙයක් තියෙන හින්දානේ ඉතින් ඒ ඔක්කොම රැඳිලා තින්නේ ප්‍රේක්ෂකයෝ මත ඉතින් ඔයාලට ගොඩක් ස්තුතියි ඒ ලබා දෙන ආදරේට ඉතින් මගේ තව වැඩ මම ඉස්සලා කිව්වා මගේ ෆීලිං සෝංස් ටිකක් ගෙන්න්න තියෙනවා කියලා ඉතින් ඊලකට මම දාන්න එන්නේ ඩුවට්ටයක් තමයි මටගේ ලොකුම බලාපොරොත්තුව තියන්නේ දාන්න පීබෙල් ආටිස් කෙනෙක් එක්ක එතකොට මම ආස වයිබ් එක සින්දු තව ගොඩක් ඉස්සරහට එන්න තියෙනවා ඉතින් ඒවා අහන්න පුළුවන් ඔයාලට ඉතින් මාත් එක්ක ඔය හිටිය වගේම ගොඩක් ආදරෙන් ඔයිටත් වඩා ආදරෙන් මාත් එක්කම ඉස්සරහට ඉන්න කියලා බොහොම ආදරෙන් ඉල්ලා දෙන්නවා හැමෝගෙන්
හරි එතකොට දැන් මේ ඩ්‍රීම් ටොක් අපේ වැඩසටහනකට මොකක්ද කියන්න තියෙන්නේ ඩ්‍රීම් ටෝක් මෙයානම් හරි ලැජ්ජකාරයෙක් මෙයා ප්‍රශ්න අහන්න ලැජ්ජයි මෙයා ප්‍රශ්න අහන්න නැති හින්දා මෙයා උත්තර දෙනා වැඩිපුර මම වැඩිපුර උත්තර දෙනවා කවන්නේ නැහැ නේ එහෙම කිව්වට කවන්න මේක අපි විහිදු වෙන්නේ නැහැ මේ නෑ ප්‍රෝග්‍රෑම් එක ඇත්තටම හොඳයි ඉතින් නංගි ලස්සනට කරනවා thank you ලස්සන හිනාවක් තියෙනවා Thank you. හොඳටම හිනා ඉතින් ප්‍රෝග්‍රෑම් එක මම එනවට වඩා මෙයා හින්දා බලන ගොඩක් කට්ටිය ඉන්නවා නෑ ලස්සනයි ප්‍රෝග්‍රෑම් එක ඉතින් නවින් මල්ලි මට කතා කරා අද එයා නෑ වෙන්දට එයා ඉන්නවා අද එයා පොල්ල එයා තියෙනවා පෙන්වන්නම් අපි පිටිපස්සේ ඉන්නවා අනිවාර්යෙන් පෙන්නවා එයා පෙන්වන්න ඉතින් නවින් මල්ලි thank you වාට නංගි වාට thank you thank you ආවට මම ඊළඟට බලාපොරොත්තු වෙනවා මගේ ඊළඟ සින්දුව එනකොටත් ඔයාලා මේ විදිහට මට ආරාධනා කරයි කියලා ඉතින් බොහොම ආදරෙන් ආසාවෙන් බලාගෙන ඉන්නවා මට ඉන්වයිට් කරනකම් ඉන්වයිට් කරේ නැත්තම් මම බලෙන් හරියනවා අනිවාර්යෙන් ඉන්වයිට් කරනවා අපි ආයෙත් හමුවෙමු එහෙනම් ආයෙත් හමුවෙමු එහෙනම් ජය වේවා බයි Okay.